in my way. It doesn't matter how much power you obtain, my lord. You'll keep on fighting until you're a monster, incapable of knowing your owns. There are mountains of bodies of our fallen warriors at the front, Takashi. The lands of Tochi cannot be defended by normal means. Zakuta will only bring devastation on the land. To save my land, I will seize any manner of හරි බං ඉතින් එල්ලම. ඉතින් අද අපේ ටකාෂි පොතේ හැටියට නම් මෙතන පැරදෙන්න ඕනේ. ඒ වුණාට අපි බලමු ගේමක් දෙන්න. අපි මේක පැරදෙන්නම ගහමු. කොහොමත් අපි මේක මෙතන පොතේ හැටියට පැරදෙනවා. ඊට පස්සේ තමයි ගේම් එක පටන් ගන්නෙ. මං කිව්වේ මං මේ ගේම් එකේ සද්ද අඩු කරලා තියෙන ගයිස්, නැත්නම් ඔයාලට මං කියන එක ඇහෙන්නේ නැතුව ඇති. හරි ගයිස්, ඔන්න ඉතින් සුපුරුදු පරිදි අපි මැරුණා. දැන් තමයි සීන් එක පටන් ගන්නෙ. මං ඒක පොඩ්ඩක් ස්කිප් කරා. ඔයාලට වටේ පිටේ සද්ද ඇහෙනවනේ, ඒවා ගණන් ගන්න එපා. හරි අපි රිවිව් කියන එක දෙමු. හරි ගයිස්, ඔන්න ඉතින් අපි නැවතත් නැගිට්ටා. හරි ගයිස්, අපි මේ ටික ස්කිප් කරගෙන ඉමු. හරි ගයිස්, අපි පොඩි ලැග් එකක් ආව, ගණන් ගන්න එපා. ඉස්සරහට යන්න. අපිට අන්න අතරින් ඉන්න එකාට තමයි පහර දෙන්න තියෙන්නේ. ඒ මොකද ගයිස් ඒ වුනේ? හරි හරි පොඩි ප්‍රැක්ටිස් එකක් දැම්මේ. හරි ගයිස්, නැත්තම් ඔයගොල්ලන්ට මං කියන එක ඇහෙන්නේ නැති වෙයි. අපි මෙතනින් ගිහිල්ලා ගහමු. අඩෝ වැරදි තැනකට බං වැදුනේ. කොහොමද රිටර්න් එක? හරි ගයිස්, අපි මුටත් අම්මට ඌට එහෙම දෙන්න බැවුනා කියපන්කෝ. ඌ අපිට රිටර්න් එක දුන්නා, අවුලක් නෑ. මේ මොකේද ඒ මැදින් පැන්න හාල් පාරුවා? කවුද බං ඒ මැදින් පැනපු හාල් පාරුවා? ගේමක් නන් නෑ ගයිස්. ඉතින් මට ඌ අපි මේකක් කඩන් ඉමු. ඔය වගේ වෙලාවකට අපිට ඕනේ කරන දේවල් තියෙනවා. අඩෝ අරූට අපි වටෙන් ඇවිල්ලා ගේමක් දෙමු. පොඩ්ඩක් ඉන්නකෝ මං එනකන්. බලපංකෝ උන් බය කරනවනේ. ආ ආ කවුද මල්ලි මේ? අඩෝ බලපංකෝ සොට් එක දෙන්න යදි පොර මැරිලා. මේක අස්සේ නම් මොකක් හරි තියෙන්න ඕන. අඩෝ ඒක අස්සෙන් නෑ කියපංකෝ. ඇයි බං ඔයාලට මෙන්න මේ වගේ පුට්ටයක් හම්බුනොත් මේකට ගිහිල්ලා සේව් චෙක් පොයින්ට් කියන එක දෙන්න. එතකොට අපිට මෙතන මැරුණොත් ආයෙ එතන මෙතනට එන්න පුළුවන්. හරි බං ඉතින් එළම අපි මේකත් කපන් ඉමු. කැපෙන්නේ නෑ කියපංකෝ. හරි ගයිස්, ගේම් එක පොඩි ලැග් එකක් තියෙනවා. මේ ඉන්නේ කවුද බං මේ පොල් ගානවනේ. අම්මට ඔය බලු වැඩ ඈ බලු වැඩ. අඩෝ වැරදි පැත්තටනේ බං ගැහෙන්නේ. ඒ අස්සේ බැටරි බහිනවා ගයිස්, ගණන් ගන්න එපා. ඌව හොඳමයි. අඩෝ දැක්කනේ එක ෂොට් එකයි දුන්නේ. කෝ කෝ වරෙන් යකෝ පයින් ගහ ගන්න වරෙන්. අඩෝ උන් අවසන් ගමන් ගිහිල්ලා ගයිස්. මේ මොකද්ද බං මේක අපි කපාගෙන බලමු. කපන්න බෑ කියපන්කෝ. හරි බං ඉතින් එළම අපි මේ පැත්තෙන් හිමීට යන්. අම්මට උඩ මෙතනින් අපිට උඩ පනින්න වෙයි. අපි අවසන් ගමන් යන්න වෙයි දන්නේ. හරි මචං එනවා ඉතින් දැනනවනේ වැඩ බැස්සම. එළමනේ දැන් සුපිරි භාණ්ඩයක් හම්බුණා. මේ කවුද මේ? අය පලයන් මල්ලි යන්න. උඹලා බං එකෙන් ගහන්න දෙකෙන්. අයියෝ වැටුණා නේද?. කවුද බං ඔය පොල් ගාපන් ගිහිල්ලා. හරි ගයිස්, මේ පැත්තේ මුකුත් නෑනේ. මේ පැත්තේ මුකුත් නෑ. අපි ඇතුළට යන්. ඒ මොනවද ගයිස් මේ? එළම අපිට ගෝල්ඩ් හම්බුණා. මොකද්ද බං මේ? ඒකත් දීලා ගමු. අඩෝ ගෝල්ඩ් ගන්නද බං මං ඒක දුන්නේ. අමුම ගවයා ඉතින්. මං මුකුත් නෑ අමුම ගවයා. මේ කවුද ගයිස්? මේ පොල්කා වයියා. අම්මට උඩු පොල්කා අයියා එක් වගේ නෙමෙයි මූණ චරිතයක් වගේ. මොන චරිතයක් පදිරි මල්ලි මට. ඌ කවුද බං මට? හාල් පාරු ඇටි ගවයා. ඊට පස්සේ මෙන්න ඉන්ස්ට්‍රක්ෂන් දෙනවා. මට අදාළ නෑ, අදාළ නෑ. හරි ගයිස්, ඉතින් අපිට කොහෙද යන්න තියෙන්නේ? අම්මට උඩු මෙතනට යන්න තියෙන්නේ. ඕගොල්ලන්ට වටපිටෙන් සද්ද ඇහෙන ඇති වැඩි ගණන් ගන්න එපා. අන්න තවත් පොල් කාව අයියෙක්. පලයන් යකෝ යන්න ගෙදර ගිහලා පොල් අම්මට උඩු. පොල් ගන්න වුණානේ ගයිස්. ඔව් යන්න අපි ගිහින්. පොල් කාව අයියා. අම්මට උඩු. හාල් කනවනේ. ඒ මොකක්ද ඒ වුනේ? පොල් කාව අයියා මට ගියා වහිට වරෙන්කෝ. ඇයි පාර මුඩ ගහගන්නේ වරෙන්. බයද කියපන්කෝ. පලයන්කෝ පොල් ගාපන්. එළ හරකා අම්මට මේක. ඌ ඌ හදවත පැඩුවා උගේ. රිදෙනවා නම් උඹට රිදෙනවා මට මොකද බං? රිදෙනවා නම් නිකන් ඉඳපන්. අම්මට අපි මෙතන සේව් එකක් දාගෙන යමු. ඇයි බං මූ හැමතැනම ඉඳගන්නේ? ඌ ඉඳගත්තට අපිට මොකද? මේ අඩෝ ඌ කියන්නේ අපි බං. පලයන් පොල් කාවා යන්න. ඇට හරකා ගල් ආන්දෙක් ඌ. ගෙදර ගිහිල්ලා පොල් අම්මට ඔව්. ඌ නෙද්ද බං මේ? වන් ෂොට් නොක් අවුට් නේ. එල්ල හරකා. හරි ගයිස්, මේ මොකද්ද මේ? අම්මට උඩ බොස් කෙනෙක්ට ගහන්න තියෙන්නේ. ඌවත් වැඩද ගයිස් මට. කවුද බං මූ? ඕ වරෙන් පයින් ගහ ගන්න වරෙන්. අම්මට අවුලු පොල් කාව අයියා බැස්ස නේද බිමට? Taku, what are you doing here? Takashi, the Emperor has ordered me to not Taku, I'm your general, and I order you to The order came from the Emperor. මුන් දෙන්න බම්බු ගහද්දී අම්මට මූ පොయ్య ගහනවා කියපන්කෝ. අම්මට සාන්ත දාන්ත තීන්ත කුප්පි වුණා කියපන්කෝ. කවුද උඹ කවුද මට? මූ පොල් කාවయ్య ටෝක් කරනවා කියහන්කෝ. ඌ ගෙදර මට උඹ ගෙදර ගිහලා පොල් ගාපන්. ඇද්දෙන් කෑවා. අඩෝ ඇද්දොත් එක්ක ගහගන්න එන්න එපා බං. පව් යකෝ. පව් බං උඹ. කවුද බං උඹ? මේක අන්ලොක් කරන්න පුළුවන්ද? මොනවාද බං ගන්න බැරි ඒවා දීලා අපේ හිත කඩන්න එපා බං. ඌවා මහා බලු වැඩ. මොකද්ද බං ඒ මුනේ? උන් ඒ අස්සේ කැඩෙන්නේ නෑ. මහත අයියා අපි ගිහිල්ලා එන්නම්කෝ. හරි බං ඔයගොල්ලන්ට වටෙන් පිටෙන් සද්ද ඇහෙනවා නම් වැඩි ගණන් ගන්න එපා ඉතින්. මේ කොහෙද බං මේ? මොකද්ද බං මේ? මොකද්ද බං මේ උනේ? මේ කොහෙද බං මේ? බිල්ලන් කෑවද බං? මේ කොහෙටද ගයිස් මේ ආවේ? නෑ, ප්‍රශ්නයක් කරගන්න එපා. මෙන්න තව පොල් කාව අයියෙක්. පොල් කාව අයියා උඹ ගෙදර ගිහලා පොල් කාපන්. අඩෝ මුන්ගෙන් ලේ යනව නෙවෙයි ගයිස්. මොකද්ද ඒ ගන්න තිබ්බේ? අපි ගමු. හරි අපිට හීලින් පෝෂන් එකක් හම්බුණා. දැන් ඉතින් අයින් වෙයන්. හරි ගයිස් අපි එහෙන් යනවද මෙහෙන් යනවද එහෙන් යනවද මෙහෙන් යනවද? අපි අම්මට මල කෙළියයි බං. අපි උඩ පනිමු. ඕවත් වැඩද මල්ලි අපිට? අපිට මේක ගන්න නම් අතන. ඌ ඌ. හරි ගයිස් ඉතින් සුපිරි. ඒ වගේ ගයිස් මුකුත් නෑ කියපන්කෝ. අපි ආයෙත් උඩ පනිමු. අඩෝ බලු වැඩ බලු වැඩ. අපි හිමීට උඩ පනිමු. අපි මේක ගහලා බලමු. අඩෝ යන්නේ නෑ කියපන්කෝ. උඩ පනින්නත් බෑ අම්මා. දැක්කනේ ගයිස්. එළම කිරි. අපි මේක බීලා මේක ගමු. නැත්තම් ගන්න බෑනේ බං. සමෘද්ධි දෙනවා වගේනේ බං ඕව දෙන්නේ. බෝවා ගිහිල්ලා පොල් කාපන්. අඩෝ what is this බං ගල උඩ පැටිස්. අපි one shot ආ අරේ බායි. අම්මා මූ එන්න නෑ යකෝ යන්න බෑ. පොල් කාපන් ගෙදර ගිහිල්ලා අම්මට උඩු what is this ගල උඩ පැටිස් වුණානේ. ඇද්ද උඹ කෑවා නේද? ගොන් හරකා කෑවා රප්පා උඩුප්පාලයා යකෝ යන්න. අපි මේක බීලා එමු ගයිස්. නැත්තම් ගන්න බෑනේ. ඕවත් වැඩද බං. වරෙන් යකෝ. ඇයි බං ඒක අපිට ගන්න බැරි? අන්න එහෙම වරෙන්. අපි මෙතනින් උඩට නැග්ගමු. නැගපන් යකෝ. නගින්නේ නෑ කියපන්කෝ. නැගපන්. එළ හරකා නැගපන් යකෝ. අන්න එහෙම. ඕගොල්ලන්ට වටෙන් පිටින් සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා ගයිස්. මේ මෙතනින් පැනගමු. තවත් යන්න තියෙනවද බං? ඌ මේ කවුද බං මේ? ඇද්ද උඹට කෑවනම් පලයන් ගිහිලා චූම්පාන් කාපන්. ආ ආ ඒ ඇස්සේ තව එළ හරකෙක් ඇවිල්ලා මුණ අමුණු ගාලා උන්ට දෙනවද සද බොද වෙන්න? උගෙත් බොද සද වුණා. ආ නෑ සද බොද වුණා. ආ ආ මේ කවුද බං මේ? මුන් කවුද බං මට? මට උඩු එක සැරේ දෙන්නෙක් එන්න උතු නෑ මල්ලි. අවුලක් නෑ. කලබල කරන්න එපා. උඹ කවුද බං? ගිහිල්ලා පොල් කාපන්. මං මෙතන පොඩි බඩුවක් අරන් යන්නම්. අපි මේක බීලා එමු. කෙලින්ම කොළ කැඳ වගේ සීන් එකක් තමයි අපිට බොන්න තියෙන්නේ. කෝ තව එකෙක් අපිට මරන්න තිබ්බා නේද? කෝ බං ඌ? ඕවා නම් මහා බලු වැඩ ඈ. හරි බං ඉතින් එළම. අපි මේකත් කපාගෙන එමු. ඇයි දන්නේ නෑ නේද මේ හැමතැනම ගූලි තියලා තියෙන්නේ. හිස් පූල්නේ බං. මොනවා වුණත් අපරාධනේ. ඒකත් ගමු. මේක අපි පාවිච්චි කරලා එමු. කෙලින්ම කොළ කැඳ බීලා තමයි අපි ගේමට බහින්නේ. කොළ කැඳ තමයි ආය ජීවිතේ. හරි බං අපි මෙතනින් පැනගමු. උඹට එකක් දෙමු. අපි මෙතන උඩට පැනගමු. අඩෝ වැරදි බටන් එක එබුනේ කියපන්කෝ. ඕවා නම් මහා බැරි වැඩ. මොකද්ද බං ඒ වුනේ? අනිත් පැත්තට නේද ගියේ? බලු වැඩ බලු වැඩ ගයිස්. ආයෙත් බුදුන් වදිමු. හරි බං ඉතින් එළම අපි මෙතන මොකෙක් හරි ඉන්නවද? මේ මොකද බං මේ ගිහලා පොල් දාපන්. ඕගොල්ලන්ටත් ෆෝනට් එක්ක සද්දයක් ඇහුණද? හරි බං ඇහුණා අය කමෙන්ට් එකක් දාන්න පල්ලෙහා. සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා ඉතින්. ඔව් ඔව් තමයි. මොකද බං ගෙනියන්නද අම්මට අවුඩු මේ කවුද? බලපන් මං හුළඟ වගේ යන්නේ. ඒ වරෙන් යකෝ. ඒ පොල් ගාපන් ගිහිල්ලා වදයක් වෙන්නේ මිනිස්සුන්ට. අම්මට උඩු එක සැරේ දෙන්නෙන් එන්න. උඹලා කවුද බං මට? උඹලා වගේ උන්ද බං මං මැරුවේ. කවුද බං උඹලත් ගිහලා පොල් ගාපන් බං වදයක් ඉන්නේ. එළම පී සේව් චෙක් පොයින්ට් දෙමු. හරි බං ඉතින් සුපිරි පහරක් දෙමු. කොහමද ඒක සඳ බොද වුණා නේ. හරි ගයිස්, ඔයාලගේ සඳ බොද වුණ නැත්තම් දැම්ම සඳ බොද කරගන්න. අපි මේක පහරක් දෙමු. බය වෙන්න එපා ගයිස්, අපි හැම කොළ කැඳ බෝතලයක්ම ගන්නවා. අපි ගිහිල්ලා බලමු අපේ රත්තරන් පෙට්ටිය. අඩෝ ඒක ගන්න බෑ කියපන්. දන්න කෙනෙක් ඉන්නවා නම් කියන්න කොහොමද ඒවා ගන්න කියලා. ඇත්ත වශයෙන්ම දන්නේ නෑ. දන්නේ නැති දේට දන්නේ නෑ කියන්න බෑ බං. ඇයි බොරු කියන්නේ? උඹලා කෝක හිත දන්නේ නැත්තම් දන්නේ නෑ කියපන්. එහෙන් යනවද මෙහෙන් යනවද? එහෙන් යනවද මෙහෙන් යන්? අම්මට උඩ එක ගලෙන් කුරුල්ල දෙන්නයි වගේ. උඹත් පලයන් යකෝ. උන්ට පිටිපස්සෙන් ගිහලා සොට් එක දෙමු. කොහොමද ටකාෂිගේ වැඩ? අම්මට උඩු. ආයි දැක්කනේ. උඹලා සද බොද වෙලා බොද සද වෙනවා කැටයම් දාලා. අපි මේකක් ගමු. අම්මෝ ඇති යන්තම් ඒක ගන්න පුළුවන් මේකක් ගමු. මේ මොන පොල් කාව අයියේද? උඹලාද බං මං මැරුවේ. බලංගො බං මුන් කෑ ගහන අමු කැත. ඔయిత වඩා ලස්සන කෑ ගහනවා. අම්මට මේ මොකද්ද බං මේ? හරි බයි ඉතින් එළම ඒකත් ඇරුණා. අපි මෙතන මුට්ට නැගලා බලමු. යන්න බෑ කියපන්කෝ. එතන උට්ට යන්නේ කොහොමද ගයිස් අපි? අඩෝ යන්න බෑනේ. එයා කඩන්න බැයිද? ඒත් බෑනේ. අඩෝ සුපිරි රත්තරන් පෙට්ටි දෙකක් බං තියෙන්නේ. බඩු වැඩ කරන්න එපා. ගන්න දීපන්. මිනිස්සුන්ට යන්න බෑ කියපන්කෝ. මේක ගන්නත් බැයිද? කමක් නෑ බං. ලෝභ වෙන්න එපා. කුහක වෙන්න එපා. ඔව් ඕනේ නෑ බං අපිට. අපි අපේ ඊළඟ මිෂන් එකට යමු. හරි ගයිස්, ඔන්න ඉතින් මං අද ගෙන ආපු වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න හිතුවා. මම මේක එපිසෝඩ් දෙකක් ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයාලා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔයාලා ලයික් බටන් එකත් ඔබන්න. එහෙනම් ආයෙත්.